අනේ ඉතින් අද අපි ඔයගොල්ලොත් එක්ක කතා කරන්න යන්නේ මල් ගස් ගැන නෙවෙයි, මල් ගස් හරි පැලයක් ගැන හරි නෙවෙයි. අද අපි ඔයගලන්ට කතා කරන්න යන්නේ ඔයගලන්ගේ ගෙදර තියෙන ඉවතලන ටවල් එකතු කරලා සිමෙන්ති ටිකක් එකතු කරගෙන ඔයාගේ ගෙදර ලස්සන කරගන්න, ගෙවත්ත ලස්සන කරගන්න ලස්සන මල් පෝච්චියක් ඔයාගේ අතින්ම හදාගන්නේ කොහොමද කියන එක කියලා දෙන්න. ඉතින් මේ වගේ ලස්සන මල් පෝච්චියක් තමයි අපි හදන්න යන්නේ. බොහොම සුළු අමුද්‍රව්‍ය ටිකක් තමයි අපිට මේ වගේ ලස්සන මල් පෝච්චියක් හදන්න උවමනා වෙන්නේ. අපි බලමු මොනවද අපිට උවමනා වෙන්නේ කියලා. අපි මල් පෝච්චිය හදන්න. ඉතින් අපිට උවමනා වෙන්නේ මේ වගේ පරණ තුවායකින් කෑල්ලක්. මම ඒක කපාගෙන තියෙනවා. මේ වගේ සමචතුරස්‍රයක් වගේ කොටසක් තමයි අපිට උවමනා වෙන්නේ. ඊට අමතරව අපිට සිමෙන්ති වතුරයි තමයි උවමනා වෙන්නේ. ඉතින් ඔයගලන්ට පේනවා ඇති කොච්චර ලස්සනට කිසිම මේ අච්චුවක් නැතුව තමයි අපි මේක හදන්නේ. ඉතින් හරිම ලස්සනට තියෙනවා. ඔයගලන්ට අවශ්‍ය නම් මේක තව පේන්ට් කරලා තව ලස්සන කරගන්න පුළුවන්. ඔයා කැමති වර්ණ වලින් වර්ණ ගන්නන්න පුළුවන්. ඉතින් ඒ වගේම ඔයාට කැමති සයිසස් වලින් මේක හදා ගන්න පුළුවන්. ඒ වගේම තමයි ඔයා මේ වගේ උල් හැඩයට කැමති නැත්තම් ඔයා ගන්න තුවාය රවුමක් විදිහට කපලා ගත්තොත් ඔයාට සාමාන්‍ය මල් පෝච්චියක් විදිහටම මේක හදා ගන්නත් පුළුවන්. ඉතින් අපි බලමු එහෙනම් මෙච්චර ලස්සනට මල් පෝච්චියක් කොහොමද ඔයාගේ අතින්ම හරිම ලේසියෙන්ම හදාගන්නේ කියලා. ඉදි කෑල්ලේ හරි මැද අපි හොයාගෙන මේ විදිහට කැපුමක් දෙපැත්තට දාගන්න ඕන. අපිට එතකොට පෝච්චි වල තියනා වගේ මැද සිදුරක් හදාගන්න පුළුවන්. මෙන්න මේ විදිහට පොඩි කැපුමක් දාගෙන අපි මේ රෙදි කෑල්ල මැද සිදුරක් කරගන්නවා. ඕන දැන් අපි සිමෙන්ති අරගෙන තියෙනවා. සිමෙන්ති සාමාන්‍යයෙන් පොඩි ප්‍රමාණයක් වමනා වෙන්නේ. ඒ වගේම තමයි ඕගොල්ලන්ගේ අත්වල ආරක්ෂාවට ග්ලව්ස් වගේ දෙයක් දාගන්න එක හුඟක් වැදගත්. ඉතින් අපි මේ සිමෙන්ති වලට වතුර ටික දාලා මේක හොඳට අනාගමු. මේ වගේ උකුත් නැති ගොඩාක් දියාරුත් නැති මේ වගේ වැක්කිරෙන පදමට අපි සිමෙන්ති මිශ්‍රණය හදා ගන්න ඕන. ඊට පස්සේ අපේ තුවා කෑල්ල අපි මේකේ හොඳට මේ විදිහට පොඟව ගන්න ඕන. හැම තැනම මේ සිමෙන්ති ගෑවෙන විදිහට. ඕගොල්ලෝ තුවාය පොඟවගෙන යද්දී ඕගොල්ලන්ගේ වතුර ප්‍රමාණය මදි කියලා හිතුනොත් ඕගොල්ලෝ තුවාය එළියට අරගෙන ආයේ වතුර ටිකක් එකතු කරලා ඕගොල්ලන්ගේ සිමෙන්ති ටික අනාගෙන ඔයාගේ තුවාය මේ විදිහට මේ සිමෙන්ති වල හොඳට පොඟවන්න පුළුවන්. මේක මේ විදිහට හොඳට දිග ඇරලා හැම තැනම සිමෙන්ති ගෑවෙන විදිහට පොඟව ගන්න. අපිට මල් පෝච්චියේ හැඩේ හදාගන්න මේ වගේ පරණ ටින් වර්ග ඒ වගේම මේ වගේ පරණ බාල්දියක් එහෙම නැත්නම් මල් පෝච්චියක් උනත් පාවිච්චි කරන්න පුළුවන්. මම මේ වගේ පරණ බාල්දියක් උඩට මේ විදිහට ටින් එක තියලා තමයි මගේ මල් පෝච්චියේ හැඩේ හදාගන්නේ. අපි පොඟවගත්ත තුවාය මේ විදිහට අරගෙන අර අපි මැදින් හදාගත්ත සිදුර මේ ටින් එකේ මැදට එන විදිහට මෙහෙම දාගමු. අපි මේක මිරිකන්නේ නැහැ. මේ විදිහට මැදට එන විදිහට ටින් එකේ අපි හදාගමු. හදාගෙන අපිට පුළුවන් මේ පෝච්චිය වටේටම තියෙන රැලි ටික ලස්සනට මේ විදිහට අතින් උඩ ඉඳලා පල්ලෙහාට වෙන්න හදාගන්න. වටේටම සමානව යන විදිහට අපි මේ රැලි ටික හදාගමු. ඊට පස්සේ මේ ගොඩාක්ම දිගට තියෙන උල් හරිය අපිට මේ විදිහට තවත් ටින් එකක් තියලා ලස්සනට හැඩයට හදාගන්න පුළුවන්. දැන් මේ යට අඩිය කොටස ටිකක් ඝනකම වෙන්න අපි සිමෙන්ති ටිකක් අරගෙන මේ විදිහට හොඳට මේකේ තවරගමු.
ඉතින් මෙන්න මේ විදිහට හදාගත්ත අපේ සිමෙන්ති මල් පෝච්චිය පැය 48ක්වත් ඒ කියන්නේ දවස් දෙකක්වත් අඩුම තරමේ හොඳට ඉරාව්වේ වේලෙන්න ඕන. ඉතින් ඒ වගේම තමයි දවසක් වේලුණාට පස්සේ ඔයාට වතුර ටිකක් මේකට ස්ප්‍රේ කරගන්න පුළුවන් නම් ඔයාගේ සිමෙන්ති මල් පෝච්චිය තවත් හොඳට හයි වෙන්න සෙට් වෙන්න ඒක හුඟක් වැදගත්. මොකද ඕගොල්ලෝ දන්නවා සිමෙන්ති හයි වෙන්න වතුර ඕමනයි කියන එක. ඉතින් ඕගොල්ලොත් මේ විදිහට ලස්සන මල් පෝච්චියක් හදාගෙන ඔයාට මේක තවත් ලස්සන කරගන්න පුළුවන්. ඔයාගේ කැමති පාට වලින් පේන්ට් කරලා ඉතින් ලස්සනට ඒ විදිහට හදලා අපිටත් එවන්න ඔයාගේ මල් පෝච්චියේ ෆොටෝස් අපිටත් කියලා එවන්න කොහොමද මේ අත්දැකීම කියලා. අපි ආයෙත් මේ වගේ තවත් වැදගත් වීඩියෝ එකක් එක්ක හමු වෙමු.